අයිබෝන් මගේ යාළුවෝ සියලු දෙනාටම ශ්‍රී ලංකන් travels dubai YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයගොල්ලන් තාම subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් subscribe කරලා bell button එක click කරන්න. එතකොට තමයි අපි වීඩියෝ එකක් දැම්ම ගම ඔයගොල්ලන්ට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද අපි යනවා අදත් යන්නේ desert drive එකක්. හැබැයි last video එකේ කිව්වා වගේ අපි අද යන්නේ extreme drive එකකට. වාහන 14ක් විතර යනවා ලොකු convoy එකක් යන්නේ. ඉතින් මේකේ rules එම් ගොඩක් තියෙනවා අපිට මේ convoy එකකින් පිටට යන්න බෑ. ගොඩක් rules තියෙනවා. ගිහිල්ලා වීඩියෝ එකකින් හම්බ වෙමු. रेडियो कंट्रोलर එක දැන් ලොකු කොන්වෝ එකක් යනකොට ඉතින් අපිට රේඩියෝ කන්ට්‍රෝල් එකක් ඕන මොකද වාහන ඉස්සර යන වාහනට පස්ස යන වාහන වලට කතා කරන්න අනිත් එක මාෂල් ඉස්සරහින් දෙන පණිවිඩ ටික එන්නේ මේ රේඩියෝ කන්ට්‍රෝල් එකේ. ඔයගොල්ලන්ගේ දැකලා තියෙන ඔක්කොම වාහන ඔක්කොගේම ෆ්ලැග්ස් ඔක්කොම ගාලා දැන් රෙඩි කරලා තියෙන්නේ. තව වාහන ටිකක් ඩිෆ්ලේට් කරනවා. ඉතින් බලා ගන්න පුළුවන් අපි යන්න අර පැත්තට තමයි යන්නේ. ඔයගොල්ලන් තියෙන හැටි මේ මේක ප්‍රොපර් 4x4 desert drive එකක් යන්න පුළුවන්. वाहन टिक දැක්ක ගමන් පෙන්ලා ඇති කොහමද කියලා. सेट වෙලා තින්නේ ඔක්කොම සෙට්. ඔයගොල්ලන් ඉස්සරහ බලා ගන්න පුළුවන් දැන් සම්පූර්ණ සෙට් කරලා තින්නේ. මාර්ෂල් ඉස්සරහා ඉන්නවා. ඉතින් අපි දැන් ඩ්‍රයිව් එක පටන් ගන්නවා දැන්. රැන්ඩිලා ඉන්න වීඩියෝ එකත් එක්ක.
ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක කූල් ඩවුන් වෙනකම් පොඩක් ඉන්නේ. කූල් ඩවුන් වෙනකම් අපි ආයේ ඩ්‍රයිව් එක පටන් ගන්නවා. දැන් ඇවිල්ලා ඩෙසර්ට් එකේ මැද ඉන්නේ. හොඳටම මැද ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවාද සම්පූර්ණ ඩෙසර්ට් එකේදී අපි අර පැත්තෙන් ඉඳලා තමයි ආවේ. You keep it to yourself and your innocence. The only thing that's left for me. It's not that I want more, I only need it. I can't believe it, you fell on me. Did I cut you out by letting you leave? Maybe a little too much drama in your dreams. So I love. ඉතින් යාළුවනේ අපි යන ගමන් අහම්බෙන් වගේ දෙයක් දැක්කම මෙතන ගමක් තියෙනවා සම්පූර්ණයෙන් කාන්තාරෙන් වට වෙලා. ඉතින් අපි සර්ච් කරලා බලුවා මේ ගමට කියන්නේ ගෝස්ට් ටවුන් කියලා. මේ ගම සම්පූර්ණයෙන්ම කාන්තාරෙන් යට වෙලා තියෙන මම ඔයගලන්ට පෙන්නන්නම්. එහෙම පාළුවට ගිහිල්ලා බයත් හිතෙනවා මෙතන මේ දකින්නකොට. මේ පැත්තේ සම්පූර්ණ මේ ගමක් තියෙන පාරවල් ඔක්කොම යට වෙලා. අතන පල්ලියකුත් තියෙනවා මෙතන සම්පූර්ණ යට වෙලා තියෙන්නේ. මම ඔයගලන්ට ක්ලෝස් ෂොට් එකක් පෙන්නන්නම්. ඔයගලන්ට පේනවාද සම්පූර්ණ වැලි වලින් යට වෙලා තියෙන්නේ. ඉතින් යාළුවනේ අදට අපේ ට්‍රිප් එක ඉවරයි. මේ ගෝස්ට් ටවුන් එකෙන් අපි ඉවර කරනවා. අපි දැන් ගෙදර යන ගමන්. ඔයගොල්ලන් තාම subscribe කරලා නැත්නම් අදම ගිහින් subscribe කරන්න. bell button එක click කරන්න. එතකොට තමයි අපේ videos ඔයගොල්ලන්ට ඉක්මනින් බලා ගන්න පුළුවන් දාපු ගමන්ම. අනිත් ඔයගොල්ලන්ට තව කොහේ හරි යන්න තියෙනවා නම් ඩුබායි වල බලන්න තැනක් තියෙනවා නම් පහල ගිහින් comment කරන්න. එතකොට මම යන්න try කරන්නම්. ඒ තැන් වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. Thank you.